iBon කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ ඔයාලා සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ අද ඔයාලට කතා කරන්නේ ඔයාලගේ WhatsApp එකේ ඔයාලා දැනගත යුතුම ඔප්ෂන් එකක් ගැන. සමහර අය ගොඩක් වෙලාවට දන්නේ නැති මේක ඔයාලට WhatsApp එකේ ඔයාලා දැනගත යුතුම දෙයක් තමයි අද වීඩියෝ කතා කරන්නේ. ඔයාලා ගොඩක් අදගත්ත මේ වීඩියෝ එක. මොකද ඔයාලා ගොඩක් දෙනෙක් WhatsApp පාවිච්චි කරනවා. ඒකේ ඔයාලා දැනගත යුතුම ඔප්ෂන් එකක් තමයි අද කතා කරන්නේ. එහෙනම් අපි වීඩියෝ එක ගිහලා බලමු මොකක්ද ඒ කියලා. ඔයාලගේ WhatsApp එකේ වැදගත්ම දැනගත යුතුම ඔප්ෂන් එක. හරි එහෙනම් යාළුවනේ අපි වීඩියෝට යමු. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා දෙන්න අත subscribe button click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ හොඳ නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් ඔයාලා බලන්න share කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. මම මුලින්ම WhatsApp එකට යනවා. ඔන්න යාළුවනේ ඊට පස්සේ කරන්න ඕන ඔයාගේ WhatsApp account එකට ගිහිල්ලා මෙන්න මෙතන දකුණු පැත්තේ උඩ තියෙනවා ඩොට් තුනක් අන්න එක ටච් කරන්න. ඊට පස්සේ මේ setting කියන option එක ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන තියෙනවා පල්ලෙහා storage and data කියලා අන්න ඒක ටච් කරන්න. ඊට පස්සේ පොඩ්ඩක් මේ scroll කරලා පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා photo upload quality කියලා අන්න ඒක ටච් කරන්න. මෙන්න මෙතනදී යාළුවෝ තමයි ඔයාලට වැදගත්ම ඔප්ෂන් එක. ඔයා යාළුවෙකුට හරි ඕනම කෙනෙකුට ෆොටෝ එකක් යවනකොට ඒක quality එක මේකේ ඔයාලට best quality තියෙනවා. ඊට පස්සේ data saver තියෙනවා. ඒ වගේම auto තියෙනවා. ඔයාගේ ෆොටෝ එක ඔයා යාළුවට යවන එක හොඳම quality එකකින් යවන්න ඕන නම් මේ best quality කියන එක ටච් කරන්න ඕනේ යාළුවනේ. ඒ වගේම ඔයාගේ data ඒකේ යවන ෆොටෝ එකේ data ඉතුරු කරගෙන data අඩුවෙන් යවන්න ඕන නම් ඔයාලට මේ data saver කියන එක දාලා යවන්න පුළුවන්. ඒ වගේම තියෙන ප්‍රමාණයට ෆොටෝ එක quality ඒ විදිහටම යවන්න ඕන. ඒ කියන්නේ තියෙන ප්‍රමාණයට යවන්න ඕන නම් මේ auto කියන එක දාන්න ඕන. ඔයාලට හොඳම quality එකේ මේ ෆොටෝ එක යවා ගන්න ඕන නම් මේ best quality එකේ දාන් කියන එක දාලා ඕකේ කරලා තිබ්බහම වාගේ WhatsApp එකේ යවන ෆොටෝ සියල්ල හොඳම quality එකකින් වාගේ යාළුවට ඕනම කෙනෙකුට යවා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ ඔයාලට data ඉතුරු කරගෙන යම් ෆොටෝ එක data වැඩියෙන් කැපෙන්නේ නැතුව යවන්න ඕන මේ data saver කියන එක දාලා ඕකේ කරලා යවන්න. එතකොට ඔයාගේ ෆොටෝ ෆෝන් එකේ WhatsApp එකේ යවන ෆොටෝ වලට data ගොඩක් කැපෙන්නේ නැහැ. මේක ඔයාලට ගොඩක් වැදගත් කියලා හිතෙනවා. මොකද ඔයා අනිවාර්යයෙන්ම ඕනම කෙනෙකුට යාළුවෙකුට ඕනම කෙනෙකුට ෆොටෝස් යවද්දී ඔයාට ෆොටෝ එකේ quality හොඳම තත්ත්වයෙන් යවන්න මේ best quality කියන එක දාලා ඕකේ කරලා තිබ්බහම ඔයාගේ WhatsApp එකේ යවන ෆොටෝ සියල්ල හොඳම quality එක තත්ත්වයෙන් යැවීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න කියලා. මොකද ගොඩක් දන්න තේ ඇති. ඒ නිසා වීඩියෝ හොඳ නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් යාළුවෝ බලන්න share කරන්න අමතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. එහෙනම් යාළුවනේ මේ වගේ ඔයාලට වැදගත් වෙන අලුත් වීඩියෝ එකක් කරන් හෙට එනකන් ගිහිල්ලා එන්න. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.